Hello guys, welcome back to my YouTube channel Be Awesome with Nazi. අද ඔයාලා හැමෝම ආස කරන ප්‍රොඩක්ට් එකක් ගැන තමයි රිවිව් එකක් කරන්නේ. මේ ප්‍රොඩක්ට් එක ඇවිල්ලා අපිට අලුතෙන් ඉන්ට්‍රොඩියුස් වෙලා තියෙන Love Nature range එකේ colognes. ඒ කියන්නේ අපිට perfumes ඒවා categorize කරන්න පුළුවන් EDC, EDT, EDP, EOD parfum කියලා categorize කරන්න පුළුවන්. එතකොට ඒකේ තියෙන perfume oil percentage එක අනුව තමයි ඒවා categorize වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් cologne වර්ග හරිම සියුම් mild smell එකක්. ඒ වගේම ගොඩක් සැර smell එකට කැමති නැති අය perfume එකකට spend කරන්න බැරි කෙනෙක්ට cologne එකට යන්න පුළුවන් හොඳ option එකක්. මේකේ පළවෙනි එක තමයි lavender flavor එක, refreshing lavender. ගොඩක් හොඳ flavor එකක් තියෙනවා, calming flavor එකක්, smell එකක් වගේ. ඊට පස්සේ අනිත් එක තමයි ගොඩාක් අය ආස කරන මමත් මේ තුනෙන් වැඩිපුරම කැමති එකක් තමයි මේක. මේක ඇවිල්ලා berries and lime. ඒ වගේම අනිත් එක unisex එකක්. ඒක citrus. ඒ කියන්නේ lemon වගේ flavor එකක් තියෙන්නේ. So ඔයාලටත් පුළුවන් මේක try කරලා බලන්න. 400 ml තියෙන හින්දා අපිට කොහොමත් මාස 3-4ක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍ය මාකට් එකේ තියෙන colognes වල මිල ගණන් එක බලනකොට මේක ගොඩාක්ම reasonable. So ඔයාලටත් try කරන්න පුළුවන්. මගේ personal beauty store එකට visit කරන්න. මේ catalog එකෙත් අපිට special offer එකක් තියෙනවා මේ colognes වලට. වැඩි විස්තර දැනගන්න මට inbox කරන්න.